එම ඇහැරිච්ච මල් පෙතිත් හලාගෙන. එච්චරම වැහිකෝඩ පෙතිවලට ඕනෙමද? වලාකුළු යාළුවනේ, අනේ උඹලට පිස්සුද? පතාක වැහි බින්දු සිනිඳු මලකට මොකටද? වැහි බින්දු මල් අතර දෙපාර්ශ්වික යුද්ධයෙන් දිනන්නේ උඹලා යැයි කල් තියා දන්නේ නැද්ද? උඹලාම දිනද්දී අද එළිය දැකපු මල් පෙති තාම නමාගෙන මහ පොළොවේ වැතිරෙද්දී නිකන්වත් හිතුවාද? මල් පෙතිත් තෙමාගෙන හීනියට වැහි බින්දු වැටෙද්දී මල් මතට මල් වුණත් හොයන්නේ ඒවාම තමයි තව.